Dan siya ye visheshangaya. Hiru CIA haraha apa iye helikale jawaram karuan pirisak rupiah lakshya 20 kata adda layuwalak vikirimata sarasena karyayi. Vyaparika vesgat apa jawaram karuange vishwase dinagat pasu ganadunu sandaha monaragala dambagalla pradeshayata paminena lesai palamu onilla sitiye. Namut avasan mohothe salasuma wenas kala addala jawaram karuan sevalanduwa pradeshaye jana shunya pradeshayakata aparagena giya. Ehedi palu nivasak thuladi oun apata melesa addala yugala pennuwe ganadunu avasan kirima sandahayi. Vatalimata niyamita pasubima sakasa gat Dambulla police vishesha karyanshaye niladharin kshanikawa kriyaatmaka une melesin. Jawar mata samband the Saka Karwan Sildinuku, made the Atarangu again. Ruhunu Maha Katargama Devale Tadalava, Baud the Vihara Devalaga Matna Panate, Balarahitakarati Buvaganti Dekak, Bahama Kriatmakarmin, Gasset Nime the Naknikut Kirimata Raja Pivakinati Benava Adalatna Panate, Ekwagantiakin, Basnaik and Ilmeverek Washin Patrimat Nusukambana, Parliament to Mantrivareku, Palatsabhamantrivareku, Palatpal Nath and Sabiki Kuimian Kondesi, Pasuki Raja Magin Balarahitakarati Buatar, Nava Gasset Nime the Nemagin Evalangu Benava. ඊටමතරව බස්නායක නිලමේවරයෙකුගේ දුර කාලය වසර 5න් පසුව තවත් වසර 2ක් දීර්ඝ කිරීම සඳහා ජනාධිපතිවරයාට තිබූ බලතල අනුව රුහුණු මහා කතරගම දේවාලයට අදාළව එම සීමාව අදාළ නොවන පරිදි බල රහිත කර තිබූ වගන්තියද නව ගැසට් පත්‍රය මගින් අවලංගු වනු ඇති. දැන් තවත් පුවත් සමගින් රටවටා හිරු. පළාත්පාලන ආයතනවල මන්ත්‍රීවරුන්ට දිගින් දිගටම සිදුවන පහර දීම් වලට විරෝධය පළ කර මහනුවර දිස්ත්‍රික්කයේ පළාත්පාලන ආයතනවල සභාපතිවරුන් අතුරු පිරිසක් අද දහවල් නාවලපිටිය කුරුඳුපත නගරයේදී විරෝධතාවක නිරත වුණා. නැගෙනහිර වල්ලිකාමම් වලනායිකම් අනේ පවුල් 272ක සමාජිකින් පිරිසක් නැවත පදිංචි කිරීමේ කටයුතු වෙනුවෙන් සිය ඉඩම් හඳුනා ගැනීම සඳහා අද චාරිකාවක නිරත වුණා. පොළොන්නරුව වැලිකන්ද ඉසෙඩ් ඇලට වැටුණු වනාලියකු ගොඩ ගැනීමට පොළොන්නරුව සහ වැලිකන්ද වනජීවි නිලධාරීන් කළ උත්සාහය ව්‍යර්ථ වූ අතර පසු ආදාළ වනාලියා සෝ උත්සාහයෙන්ම ගොඩට පැමිණි අයුරුයි මේ. පසුව ගොඩට පැමිණි අලියා අසර තිබූ යතුරුපැදියකට හානි සිදු කර කාලිංගවිල රක්ෂිතයට පලා ගියා. Kalani, a party villa Pradesh, Gavin Ethikar and Nivasaka, Vati City Gavin Tundinuku, Kisiam Pirisak Visin, Asalestan Ekamara, Maskar Regan Gosetai, Apavarta Korpevasua, Kalani Police, Sidia Sampanem Parikshana Pavatvanava. Mathra Urboka, he could a disaro Hale Pariparanate Viruti Palakramin, Pradesh was in a Trupirisak at the Haval Viruta Tavakan in Tavuna. Rohal Idripit in Aramakala Viruta Takar one, he could a mansan the Pakaman in Pemina, Urupoka Matra Pradhana Marga, Easali Navahirakaramin, Viruta Tavi Niratavu, Athra Viruta Takar one Pavasane, Mimasatura Pamanak, why the Vurunga Nosala Kilimat Kamahitwin, Rogin the Nakumia Giababai. Kanta Kudi Pradeshi, Polaviata Sangavati Butu Akuha, Ayu the Kihipak, Easogat Baba, Kanta Kudi Policius and Hankala. Kantan Kudi, Javi Yulahirin Vidi, the Kirim Kaduta Siduka Navastave, Mima Ayu the Kihipe Soaganuna.
අනුරාධපුර කීරික්කුලම ගම්මානයේ නුවර වැව එලකඳ මාර්ගයේ අබලන්වි ඇති කිලෝමීටර් 10ක පමණ කොටස කඩිනමින් සකසදෙන්නේ බල කරමින් ගම්වාසීන් එම මාර්ගයේ විරෝධතාවක නිරත වුණා. පසුව ඔවුන් අනුරාධපුර නුවර ප්‍රධාන මාර්ගයට පැමිණ කීරික්කුලම මන්සන්දියෙන් මාර්ගය අවහිර කරමින් විරෝධතාවයේ නිරත වුණා. රටවටා හිරු ஐஎஸ் சடன்காமீன்கே கிரகணே பவதி ஈராக்கே டிக்ரிட் நகரே 75ක பமண பலே சியத்திட ගැනීමට හැකියு பவ ஈராக் ராஜே ஹமதா தஹவுரு கரணவா ஐஎஸ் சடன்காமீன் මෙම நகரே பலே ஆத்பத் கரගත්තේ பசுகிய ஜூனி மாசேதே லோவோவாடா ஹிரு மேவன விட்ட டிக்ரிட் நகரே ரந்தி சிட்ன ஐஎஸ் சடன்காமீன் 150 தினக்கு பமண எம பிரதேசவலின் இவத் கிரீமட ராஜே ஹமதா பிரபல சட்டனக நிரதவனவா டிக்ரிட்டி போலீஸ் மூலஸ்தானே சஹ தவத் பிரதான ஸ்தான ரசக் மேவன விட்ட பவதின்னே ராஜே ஹமதா கிரஹனே ইরাக்கே ஹிட்பு ஜனாதிபதி சதாம் ஹுசேன்கே உபன் நகரே வன டிக்ரிட் நகரே முதா கெனிமே மெஹும ইরাக் ஹமதா ஐஎஸ் சடன்காமீன் டரஹிவ தியத் கல தவந்த மெஹும் வலின் எகக் லெஸ சலகெனவா லோவோவாடா ஹிரு தென் கிரீடாபுவத் මෙවර ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ ඒ කාණ්ඩේ අපරාජිත කණ්ඩායම බවට පත්වන්නට නවසීලන්ත කණ්ඩායම අද සමත් වුණා. ඒ මූලික වටේදී ඔවුන් සහභාගී වූ අවසන් තරගය කඩුලු 3කින් ජය ගනිමින් බංග්ලාදේශය සමග පැවති මෙම තරගයේදී නවසීලන්ත ක්‍රිඩකයන් තරග වැදුනේ හැමිල්ටන් හිදී. තරගයේ කාසි වාසිදිනු නවසීලන්තයේ පළමුව පන්දර පහර තීමේ අවස්ථාව බංග්ලාදේශයට ලබා දුන්නා. බංග්ලාදේශ ක්‍රිකට්කින් 150 අවසන් කළේ කඩුලු 7කට ලකුණු 288ක් ලබාගෙන සිටියදී. සෞම්‍ය සර්කාර් ලකුණු 51යි, සබීර් රෙහමාන් ලකුණු 40ක් ලබා ගත්තා. විශිෂ්ට නිමක් ක්‍රීඩා කළ මොහමඩ් මහමුදුල්ලා නොදිවි ලකුණු 128ක් රැස් කළා. ඒ හතරේ පාර 12ක් සහ හයේ පාර 3ක් සමගින්. මහමුදුල්ලා මෙවර ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේදී නොකඩවා රැස් කළ දෙවන ශතකයේද මෙයයි. පන්දු යෙවීමේදී බෝල්ට් ඇන්ඩර්සන් සහ එලියට් කඩුලු දෙක බැගින් බිඳහෙළුවා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ නවසීලන්ත ක්‍රීඩකින් පන්දු 48යි පන්දු 5ක් අවසානයේදී කඩුලු 7ක් දැවි ලකුණු 290ක් ලබාගෙන මෙම තරගයේ ජයගත්තා. රොස්ටේලේ ලකුණු 56යි. අග්‍ර ඉනිම ක්‍රීඩා කළ මාටින් ගප්ටිල් 4 පහර 11ක් සහ 6 පහර 2ක් සමගින් ලකුණු 105ක් රැස් කළා. ඔහු එක් දින තරගයකදී රැස් කළ 6 වන ශතකයේද මෙයයි. ග්‍රාන්ට් එලියට් සහ කොරේ ඇන්ඩර්සන් ලකුණු 39 බැගින් රැස් කළා. පන්දු යෙවීමේදී සකීබ් අල් හසන් කඩුලු 4ක් බිඳහෙළුවා. තරගයේ වීරයාලෙසින් සම්මාන දිනාගත්තේ මාටින් ගප්ටිල්. මෙම ජයග්‍රහණය සමග නවසීලන්තයේ මූලික වටේ අවසන් කළේ ඔවුන් සහභාගී වූ තරග 6ම ජයගෙන ප්‍රසාද ලකුණු 12කට හිමිකම් කියමින් ඒ අනුව ඔවුන් ඒකාණ්ඩයේ පෙරමුණේ පසුවනවා. බංග්ලාදේශයේ තවදුරටත් ඒකාණ්ඩයේ පසුවන්නේ සුවන ස්ථානයේ. ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ තවත් තරග දෙකක් හෙට පැවැත්වෙනවා. එහිදී ඉන්දියාව සහ සිම්බාබ්වේ කණ්ඩායම ඕක්ලන්ඩ්හිදී තරග වැදීමට නියමිතයි. ඔස්ට්‍රේලියාව සහ ස්කොට්ලන්තය අතර තරගයේ පැවැත්වෙන්නේ හෝබාට්හිදී. ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියට සමගාමීව මෙරට පාසල් ක්‍රිකට් පිටියත් උණුසුම් වෙලා. ඒ මේ දිනවල පාසල් මහා ක්‍රිකට් තරග වාරය ආරම්භ වී ඇති නිසා. කෙසේ වුවත් අද පැවති තරග සියල්ලටම වර්ෂාවෙන් බාධා එල්ලවීම කැපී පෙනුණා. මොරටුව වෙල්ස් කුමර විද්‍යාලය සහ මොරටුව ශාන්ත සෙබස්තියන් විද්‍යාලය අතර 65 වන මොරටු රන් සටන අද ආරම්භ වුණා. මොරටුව දසොයිසා ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී කාසි වාසිය දිනෝ සෙබස්තියන් ක්‍රීඩකින් පළමුව පන්දුර පහර දීමේ අවස්ථාව වෙල්ස් කුමරුවන්ට ලබා දුන්නා. තරගයට වර්ෂාවෙන් බාධා එල්ල වන විට ඔවුන් සිය පළමු ඉනිම සඳහා කඩුලු 3ක් දැවී ලකුණු 208ක් ලබාගෙන සිටියා. ජයංග පීරිස් අගනා ලකුණු 102ක් රැස් කළා. හසිත ලංකානු දෙවි ලකුණු 83යි. 99 වන කන්ද උඩරට නිල් මහා සටන අද ආරම්භ වුණේ මහනුවර ශාන්ත අන්තෝනි විදුහල් ක්‍රීඩා පිටියේදී. මහනුවර ත්‍රිත්ව විද්‍යාලය සහ මහනුවර ශාන්ත අන්තෝනි විද්‍යාලය අතර පැවැත්වෙන මෙම තරගයේ එකාසිය වාසිය දිනාගත්තේ අන්තෝනි ක්‍රීඩකයින්. ඔවුන් පළමුව පන්දුර පහර දෙන්නට තීරණය කළා. මෙම තරගයටත් වර්ෂාවෙන් බාධා එල්ලවීම කැපී පෙනුණා. වර්ෂාව නිසා තරගය නතර කරන විට අන්තෝනි ක්‍රීඩකයින් කඩුලු 3කට ලකුණු 97ක් ලබාගෙන සිටියා. පාසල් මහා ක්‍රිකට් තරග වාරයේදී සුරතලුන්ගේ සටනට ප්‍රධාන ස්ථානයක් හිමිවනවා. මහනුවර විද්‍යාර්ථි විද්‍යාලය සහ මහනුවර සිල්වෙස්ටර් විද්‍යාලය අතර මෙවර මහා ක්‍රිකට් තරගය පැවැත්වෙන්නේ 58 වන වරටයි.
පල්ලකලේ ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන මෙම තරගයේ කාසි වාසී දිනු සිල්වෙස්ටර් ක්‍රෙඩෙක්කින් පළමුව පන්දුර පහර දීමේ අවස්ථාව විද්‍යාර්ථියට ලබා දුන්නා. වර්ෂාව නිසා තරගය නතර කරන විට ඔවුන් සිය පළමු ඉනිමට කඩුලු පහක් දැවී ලකුණු 52ක් ලබාගෙන සිටියා. කොළඹ මහානාම විද්‍යාලය සහ කොළඹ DS සිරනායක විද්‍යාලය අතර නවවන වරට පැවැත්වෙන රන් මහා සටනටත් අද වර්ෂාවෙන් බාධා එල්ල වුණා. කොළඹ පීසරා ඕවල් ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන මෙම තරගයේ කාසි වාසී දිනකට DS ක්‍රීඩකින් පළමුව පන්දුර පහර දුන්නා. ඔවුන් සිය පළමු ඉනිමට කඩුලු 4ක් දැවි ලකුණු 157ක් ලබාගෙන සිටින විට තරගයට වර්ෂාවෙන් බාධා එල්ල වුණා. උවින් බණ්ඩාර ලකුණු 34යි අකිල් ඉන්හාම් ලකුණු 42ක් සහ හරිත් මදුවන්ත නොදිවි ලකුණු 41ක් රැස් කළා. පන්දු යැවීමේදී නදුන් වැලිකල කඩුලු 2ක් විඳහෙළුවා. Hiru Sports Corner. හිරු රාත්‍රී 9:30 සමුගන්නටයි සූදානම. පැත්තක් නැතුව ඇත දැන ගැනීම අයිතිය තවදුරටත් අහවුරු කරගන්නට ඔබේ ජංග මුදුරකතන ජාලයේ අනුව තිරේ දෙසන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අපි යලිත් ඔබ මුවන්නේ රාත්‍රී 7ට. සුබ රාත්‍රියක්.